මම කවුද කියලා දන්නේ නෑ. අඩෝ කනවා මිනිස්සු අවුද ගහනවා. ධෝනි, ධෝනි. ධෝනිගේ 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 ධෝනි. හෙලෝ. ගන්න කනවා. ධෝනි තමයි. හෙලෝ බබා, මං පොඩි වැඩක ඉන්නේ, පස්සේ ගන්න. මොකක්ද? ආයි සයිලන්ට් නෑ, සයිලන්ට් නෑ. ඒ මොකද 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 මොකද? එතනින් ඉඳන් කියන්නේ. යන්න එපා, යන්න එපා. ඕ කුරුම්බා අල්ලස්සේ. අරු ඕක පැල කරලා ඉද්දි මට මේ කඩලා බහින්න නැත්තේ. ඒත් කියන්න ඕක දැක්කොත් නම් හැබැයි කුණු බහිනවා මට හොඳට විලු ටිකක් නැත්තේ. අයිතිකාරයා ඇවිල්ලා තමයි. මට කුරුම්බ බෑපන් කොහොමද? බෑපන්. නගර පත්තම කිරි නෑ. අපරාධ කුරුම්බ වල. චූටි ඇටයක් පැන්න. වගේ දැන්. දෙකම පැන්න. ඉරවුට. පුළුවන් නම් මේ ඒ ඔයි කවුද? අපි වැඩ සුපිරියට කරා. වැඩේ සුපිරියට කරා. මොකද්ද උනේ ඔතන? මට කෑවා කෑවා කෑවා. මූ ඉතින් ගිය තැන මේක ගිය තැන හානවා බං මං තොට කිව්ව නේද එක්ක යන්න එපා කියලා. වෙලාවට ගෙනකොලා ඒ අතේ කුරුම්බත් බොනවා. අරුගේ මූට මුගේ බඩේ ඉන්න හිඟන්නෙක් මං හැමදාම උඹට කියනවා ඕක. බයිට් එක ඩයට්. ඕකේ රෙද්දක් හොයලා තව ඕකේ මොකද්ද හොයන්නේ? ආ නෑ කොහොමද? පලයන්. මූට හාසෙරුවක් අපි දෙන්න හදන් බලු කපුරු දානයක් මූට දෙන්න හදන්. බලු කපුරු දානයක්. හාසෙරුවක් දාන. මං කියන්නේ පොඩ අහන්න. මොකද අහන්නේ? පොඩ අහන්න. මේ පාර නියමට දෙනවා වැඩේ. නියමට දුන්නා බඩ අරු ආ සැටි පාර තමයි දෙන්නේ අපිට. සැටි පාර කන්න වෙනවා. ආ මෙහෙම මූට මූට දෙමු දානයක් කරලා. මූට තමයි දානයක් දෙන්නේ. දෙන්න මහා දානයක් දෙන්න ඔය මූට බලු කපුරු දානයක් මැනේජ් කරලා මූට දෙමු. දෙන්න වෙනවා. දාන දෙන්න හරියන්නේ නැහැ නෝ. දැන් දාන දෙන්න දැන් කෙලපන්. දැන් උඹ මේ ගානේ කාපන් ආ කාපන් ආ මෙන්න කාපන් ආ අන්න කාපන්. උඹ පලයන්. කාපන්. උඹ එක්ක පලයන්. කියපු කතාව ඇත්ත. එකයි පැල කරේ මට සිරි. දැන් නම් පුතේ ගේමක් ගහගෙන කෝටිපතියෙක් වෙන්න පුළුවන් ලයිෆ් එකක් තියෙනවනේ. මුන් ටික එහෙනම් මේ බූරු නෙමෙයි ගහලා තියෙන්නේ මෙච්චර කල්. මේක තමයි මුන්ගේ තියෙන හොර ජාවාරම. ඉඳපල්ලකෝ. You know how we do. KK Black Child. කොල්ලෝ ටික මෙතන අපිව අන්දන්න ආවා. හරි හරි. ගහපන් බං. අද නිදි මරන නිදිමත විකාශ නේ. අර කලින් කියන්න නෑ. බලන්න නෑ පැත්තේ කොහෙවත් බඩු නෑ. හැම තැනටම බඩු ගාන දිව ගා ගන්නවත් එකක් නෑ. දිව ගා ගන්න තියෙනවා. බඩු පැනලා පොලිසියෙන් අන්න අර කුඳලන් ගිහිල්ලාලු. කවුද? අර එහාට බඩු දෙන එක. බන්ටා? ඔව්. ඇත්තලා. කරින්ජා කියන්නේ මොනවද? කවුද බං? උඹ කන්නේ? අන්න ඒවා. උඹ කන්නේ මෙතෙන්ට ආවට පස්සේ. නිතරම බඩගිනි මුට. නෑ මූට කරින්ජන් පොවන්න ඕන ගෙනුමක් විතර. කරින්ජන් එතකොට හරියනවා. පැණි රහයි. කන්න නැහැ කරින්ජන්. කන්න පුළුවන්. අන්න ගියපන් කන්න පුළුවන් ඒ. මේ ඒක නේ. දැන් වෙලාව කීයද ලැබෙන්නේ? වෙලාව දැන් දොළහමාර. කීයට දාලා ඕනේ? එක. 你是不会。 12 පසුලා විනාඩි 5ක් දාලා දැන්ද? දැන් නෙමෙයි හෙට උදේට. ඔව් පහ ගන්න බෑ. බඩුවක් තියෙන්නේ මේ. අද දැන් දාපන් ඔන්න ඕක. දැන් දහනවා. මේ ඒක නේ මේ. ඔව්. ඔය වැඩේට අද යන්න. යා. මෙන්න මොකද තියෙන වාඩිය මෙන්න වාඩිය. මන්ද බුද්ධික තියෙන පලයන්. වාඩිය ඔන්න ඔතන. මේක නේ මේ ගහපන්. මල්ල කලින් අපි ගිහිල්ලා අම්බුවේ පැත්තේ ගිහිල්ලා පොඩි උගේ වඩියක් දාලා තියෙනවා. ඌ පෙරලා බං හංගලා තියෙන අතර ෆෝන් මණ්ඩියේ. ගැනුම් පොඩ්ඩක් උස්සමු. චුට්ටක් ගහන්න යන්න. කන දෙයක් කන දෙයක්. කමු. ඕන නැති කුකක් නෑනේ. කවුද මං මේ වගේ අඥාන උඹ කනවා දැන් මූ කනද හපන් ඉස්සර කවන්නේ. අර මං නෙමෙයි මුගේ වැඩ. ඈ? යන යනවද නැත්තම් ඔහොම යනවද? යන් මෙන්න මුට කන්ට ගහනවා මං දැන් හොඳේ. මූ එනවා මූ ගහනවා. උඹ මූත් එක්ක ඉඳපන්. අපි දෙන්න ගිහිල්ලා එන්න. දෙන්න ගිහිල්ලා එනවා. අපි දෙන්න ගිහිල්ලා එද්දි අරන් එන්න. මූ යවන්න එපා. මූ මානසික පිස්සෙක් නේ. උඹ හිටපන් මාත් එහෙම නෑ එහෙම නෑ. උඹ කන පලා ගන්න මෙතන හිටපන් කන පලා ගන්න උඹ හිටපන් මාත් එක්ක. මෙන්න මුණ දීපන් උරන් එක. මොකක් හරි එකක්. ළඟ දිනක් හරි එක මං උරන් දීපන්. අපි යන්. අයියෝ අයියෝ එහෙනම් මාව පාලනය කරන්න හැටි. ගහපන් කන වෑන් දෙයක්. මං මූට ඉස්සෙත් මූ බං. අයියේ මං චූ පාරක් දාලා එළියට ගාලා. උඹ යන්නේ නෑ මෙතන. උඹ සත පහකට සුවර් නෑ මට. මගේ උණ්ඩක පුංචි දැන් උපුටා වෙන්න ඉවරලා මුත්‍රාපක පුපුරන්න ආසන්නයි නෑ. උට තේරෙන්නේ නෑ නේ. ඒක ඔට නෙවෙයි තියෙන්නේ මටනේ. මං විනාඩියෙන් එනවා. විනාඩියක් කියන්නේ තප්පර 59ක් දෙනවට. මං ටික් ගාලා එනවා. එන්නටක් ගාලා. මං එහෙනම් පලයන් අපි මුත්‍රා බොක්ක බැලයිනේ. පලයන් එහෙනම් ගිහින් වැඩේ කරමු වරෙන් ඉක්මනට. ඉක්මනට වරෙන්. හැබැයි ඉක්මනට වරෙන් ගිහිල්ලා. තප්පරේ. No. ලැජ්ජ නැහැ අයියේ කොල්ල චූකුන්නේ බලන් ඉන්නේ. චික්කේ. ආ එහෙනම් තෝ වරෙන් මං ගිහින් වාඩිලා ඉන්න. අනේ පුටු අයියේ අපි වරදක් අයියෝ වැරද්දක් කරේ නෑ. අම්මා බල්ලා වැරද්දක් කරේ නෑ. සමාන අනේ අම්මේ අයියේ අපි නම් මරන්න එපා. සමාව දෙමු. උගේ අප්පට. Click on it. දුඩු ගන්න ඕනේ අයියෝ. God have mercy. අයියෝ. ඒ තෝගේ තෝ බලාගත්ත විදිය ඔය නේ නෑ මං තෝ අල්ල මොකද තෝ කෑල්ලත් එක්ක ජැට් එකේ හිටියේ බං. කෑල්ලත් එක්ක අපි දෙන්න අපාය කරලා තව ඩිංග අරුගෙන් පොළු පාරක් මුත් එක්ක කිසිම වැඩක් කරන්නේ නෑ තව. කීයක් තියෙනවද බලමු කීයක් තියෙනවද බලමු. මුගේ දෙසිය තියෙන මූ යපන්කෝ. මූ යපන් මුගේ දෙසිය තිබෙන. නෑ නෑ මට මූ ෂුවර් නෑ කීයක් මොකද මොකද දෙසිය නෙවෙයි. මූ නම් ෂුවර් නෑ. මට 150 දුන්නේ නැත්තම් නෑ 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 පොඩෙන් පොඩෙන් කීයක් නෑ කීයක් තියෙද කියලා මූ මෙතන ගණන් කරන්න. එතන උඹ ඇයි මෙතන කියන තියෙන ගාන අහන්නේ? නෑ ඉතින් අපි දැනගන්න එපා අපි 150 මට එන්න එපා ඔතන. නැගිටපන් නැගිටපන් මං ගත්තේ නෑ. නැගිටපන් නැගිටපන් ගත්තේ නෑ. නැගිටපන් නැගිටපන් මූ තමයි. මූ බං මේ පිස්සෝ ඒ වගේ ඉඳගෙන ඒ අඩෝ හොරු. වාඩි යන්න මෙතන වාඩි වාඩි යන්න. අඩෝ 100 200 නග 5000 මේ දිහා මේ දිහා. මොකද කියන්නේ? මේක මදි මං කියනවා. කියපුවා උඹ එන්න. කාඩේ ආ බං ගියා බං මේ දෝන්ට දීපන් මේ චොක්ලට් එක අරන් ගිහිල්ලා තියාගෙන ඉන්න ඕක. මේ ඊයේ 200 500. මේ තරමට ඇති ඔය. මෙන්න මේක උඹට මේක උඹට මේක මට තෝ කට ඇරියොත් මම කියනවා. උඹ ඇට තලනවා කඩට. මම රුපියල් 500ක් දෙන්න. තෝ කට ඇරියොත් තෝගේ කට උලනවා උඹ 200 දුන්නේ. නෑ. 200 500යි. 200 500යි. මූ 200ක් දුන්නේ. කවුද 200 දුන්නේ? මූ 100යි. ඌ වැඩි හිටියනේ. 200. ඔව් ඇරියොත් කට තෝගේ කට උලනවා. ඒකනේ දැන් නෑ මම කට පොඩි දාන්න. මාත් දෙනවා. උඹ කොහෙ යන්නේ? තෝට බයිට් එක ඩයට් එක කරන්න පාඩු හිටපන්. පලයන් මල්ලි ගෙදර. යන් කරින්ජා කරින්ජා කන්න. දුවපන් ගෙදර නැගිටපන් නැගිටපන්. මේ කරින්ජා කන්න. ඒ කරින්ජා කන්න යනවා කරින්ජා කන්න යන්. මට 500ක් තියෙනවා කන්න. කාමුර කරින්ජා කාමු. ආ යමන් කරින්ජා. පලයන් යන පිස්සෝ. කියනවා මං හෙට කියනවා ඉතපන්. අද මොකෝ මේ පැල වෙලා නැත්තේ? No. අයියෝ මගේ සල්ලි ටික ඉවරයි මගේ තණ්හාව නිසා මොකද මේ..